श्रेणी गणित पलवी पाठ संख्या रट चल के तीन सीर वीडियो बल्ड मूल चल के सब्सक्राइब कर यूट्यूब पल धन लखनऊ इट दखुन पे तीन सब्सक्रिप्शन बटन के बन नुन सलखन बुआम सीरम वीडियो टीका बलागन फुलवांग संख्या रट पाठ पटंगम मेदेन देखे गुणाकार संख्या रटाव फलवेणी पदे अभी एक पलमु पदे पलमुअन पदे तुरे देवनी अट तीन नाम करना देवन पदे की अला तुंगेणी तीन तुंगेणी पदे हतरवेणी तीन पदे हतरवेणी पदे पश्चिनी तीन पदे पश्चिनी पदे ऐना पलवेणी पदे देख देवन पदे हतर तुंगेणी पदे हाय हतरवेणी पदे अट पश्चिनी पदे दहाय मेदीर्तमा संख्या रटावे पद नामकराने मेक देखें दिखटा संख्या रटा फरतरे देखाई देखे इंदांग हतरटा देखाई हतरे इंदांग हाटा देखाई हाईंदा हटरा देखा हट इंदन दहाटा देखाई नतम फिटी पास से पलवी काटू कर देखाई उत्तरे मेके तेहमाय मेके तेहमाय ना फोदु अंतरे देखाई मेकट की ना फोदु अंतरे हियला हेम पदे अकमात्र वेनस देखाई है नम फोदु अंतरे देखाई දැන් ඔයාලා දැනගන්න ඕන පදනම් කරන්න පළවෙනි පදේ දෙවෙනි පදේ තුන්වෙනි පදේ හතරවෙනි පදේ ඒ විදිහට පොදු අන්තරය හොයන හැටි දැනගන්න ඕන පිටිපස්සේ ඉලක්කමෙන් ඉස්සරහා ඉලක්කම අඩු කරනවා එතකොට දෙකයි එන්නේ එක එක අභ්‍යාසය මෙන්න සංඛ්‍යා රටාව මේකේ පළවෙනි පදේ කීයද කියනවා පළවෙනි පදේ කියන්නේ පළවෙනියට තියෙන එක ඒක එකමයි දෙවෙනියට කියන්නේ දෙවෙනියට තියෙන පදේනේ ඒක තුන හතරවෙනි පදේ කියන්නේ හතරවෙනි තියෙන පද 1 2 3 4 ඒක 7 මේ විදිහට උත්තර දාන්න පුළුවන් 4 8 12 16 20 සංඛ්‍යා රටාවේ පළමු වෙන පදේ පළවෙනියට තියෙන්නේ 4 දෙවන පදේ දෙවෙනියට තියෙන්නේ 8 පස්වන පදේ 1 2 3 4 පස්වෙනියට තියෙන්නේ 20 මේ විදිහට පද හඳුනා ගන්න පුළුවන් පළවෙනි පදේ දෙවෙනි පදේ පිලිවලට පදේ හඳුනා ගන්න තියෙන්නේ පළවෙනි පදේ දෙවෙනි පදේ තුන්වෙනි පදේ හතරවෙනි පදේ පස්වෙනි පදේ තිත් පෙලියක් දාලා තියෙන්නේ තව දිගට දිගට මේ සංඛ්‍යා රටාව තියෙනවා කියන්න දෙවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් එක 1ත් 9ත් අතර ඇති ඉරට්ටේ සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට ලියා දක්වන්න කියනවා එතකොට 1ත් 9ත් අතර කීවොත් 1 එන්නෙත් නැහැ 9 එන්නෙත් නැහැ මේ අතර සංඛ්‍යා ටික තමයි එන්නේ ඉරට්ටේ සංඛ්‍යා කීවොත් කොහොමත් එන්නේ 2 එන්නේ පටන් ගන්න 2 हतर हय अट मेच्चर मेहमे तिदांड दे मेच्चर मतमा संख्या तीन संख्या रटावे ऐना एक नवे अत्र संख्या रट तीन देख हतर हय अट रोमिला देख हय सीट तिस्सा ते खय गुणाकार आरोन पिलीवल्ट लियान की नवा हय सीट तिस्सा तेक्की ओत हयात तेनवा तिस्सायात तेनवा हय गुणाकार ना एनवा नहीं बरवेला हय तिस्स अतर खेला दीला तिब्बना हय एनित नै तिस्सा एनित नै दैन दीला तीन हय सीट तिस्सा तेक् हय सीट की हयात नवा तिस्सा तेक्वत तिस्सा तेनवा तर बान हय गुणाकार हय दोलह दह अट विसी हतर तिह तिस्सा मेच्चराय तिदांड दयान नै मे अतरे मेच्चराय तीन हतर वैडी इराटे संख्या आरोहण पिलवल लियान की नवा हतर वैडी की ओत अटे दाने अट दहाय देखें बेदन संख्या इराटे संख्या दोलह दह हतर मेदर अति तरह लियान पुलवा है ना तीति का दान तब तीन वाकि देखें पटांगण प्रथमक संख्या आरोहण पिलवल लियान की नवा प्रथमक संख्या क्या ने एके नुई देखे नुई बेदन संख्या एकेनु एम संख्या निबेदन संख्या एक प्रथम संख्या किधर सलका नह देखा गात देखेण उद्भेदनो एकेन उद्भेदनो वेना किसी मिल अक्क में कि बेदन नैनी इन्हें देखा कि अन्य प्रथम संख्या एकेन्म संख्या बेदन संख्या तुनगण तुना तुनेनु एकेनु वितरा बेदन वेना किसी मिल अक्क में कि बेदन ना इलाकड़ती प्रथम संख्या तमा तुन इलाट हतर
हतर हतर उद्भेदनवा एक उद्भेदनवा देखे उद्भेदनवा है ना हतर गण बह देखे उद्भेदनवा पहा पहा बेदेन पहेनु एक वितराय एना पहा क्या प्रथमक संख्या वा हत हतन एक वितराय बेदेन्नी प्रथमक संख्या वा आय अट विनवाद ने अट अट उद्भेदन एक उद्भेदन हतर उद्भेदन देखे उद्भेदन एन नवे नवे उद्भेदन एक उद्भेदन तुणे उद्भेदन एन दहाय पायन देखे दहाय गोडक्के वागे बेदन एन एकोलह अन्न एनो एकोलह बेदेन एकोलह एनु एक वितर ईना गटती एन एकोलह हरी यदोट मेन मे विदेतम एन तव दिगट दिगट तीन निशा तित्पेलियाक दानो मे अपिलीवे देकेन पटांगेन प्रथमक संख्या आरोहण पिलीवेल्ट तिबुनु पिहिटन संख्या रटाव अपि मेटिकेम कथा करे आरोहण पिलीवेल्ट तियेन संख्या रटा एकेन कुडा एके इंदां वैडी वीगन यन संख्या रटा हैबै समहर अंक संख्या रटा तियेन अडु वीगन यन एवा एक समाज संख्या रटती अडुगन संख्या रट आर अवरोहण पीलिवेल्ट तीन संख्या रट तुम्हें प्रश्न तीन पहाद दक्कन प्रकाश निवर दिनांग हरि लखनाथ वेर दिनांग वेर लखनाथ दांडलू संख्या रटाक पद सैम विटम अणुपिलवेन वेडिवेन पीलिवेल्ट पीड़े कलीं कथाकर अडुगन तीन संख्या रटाक अति पदवल अगे अनेट विना स्वीय युतुय ओव एम नवनो संख्या रटाव के नैनिकम आगे तिबुनो ने संख्या रटाव के दावेनी पदे तवस संख्या रटाव के दावेनी पदे असमान वे नाम ये संख्या रटा देख समा असमान वे पान मेक इराट्टे संख्या रटाव अकने देखा तरह आट दहाय मेका तिराट्टे संख्या रटाव माय है भाई मेके दावेनी पदे वे ना दहाय टा बिलीव नैनी अभी गम हतरवेणी पदे मेके हतरवेणी पदे अट मेके हतरवेणी पदे तिस्सा हवे देखम इराट्टे संख्या रटा वेना कि बे दहावेणी पदे असमान ना कि संख्या रटा देख असमान किला वेरदी उत्तरे संख्या रटा फोदु पदे हेवत साधारण पदे एक हेम पदे अक्म गण पुलवाम पदे अखदा गण अन्नी गड़के हेम पदेटम साधारण पदे नत्तम पोदु पदे किला गुणाकार रटावे पोदु पदे होयानि कोहमद गुणाकार कियन्ने मेक नम देखे गुणाकार कोहमद होयानि पलवेनि पदे देखने देखाई एन कियला दानवा ए कियन्ने देख गुण किरीम एन कियन एक मेक तमा साधारण पदे हेवत पोदु पदे मेक कियन्ने देख गुण किरीम एन कियला ओणम पदे एक अगे होय हकि मेकेन अपि तुम तुंगेनि पदे कियला पलवेनि पदे देवेनि पदे तुंगेनि पदे तुंगेनि पदे होयन्नम देख तुनें गुण करनवा तुंगेनि पदे होयन्नम देख तुनें गुण करनवा देवरा तुन हयाय मेके हयाय नी तुंगेनि पदे हयाय एतकोट उत्तर एनवा सियवेनि पदे होयन्नम देख सियें गुण करनवा एतकोट देसीय तमा मे संख्या रटावे सियवेनि पदे ए विदिहट होयागी गुणाकार संख्यावक गुणाकार रटावे पोदु पदे होयन्न मे विदिहट උදාහරණයක් විදිහට අපි ගමු 6 ගුණාකාර තියනවා කියලා 6 12 18 24 එතකොට පළවෙනි පදේ 6 නම් 6n කියලා ගන්න. එතකොට 6 ගුණ කිරීම n 100 වෙනි පදේ හොයන්න නම් n වෙනුවට 100 දාන්න. එතකොට එන්න 600. ඉතින් තමයි පද හොයන්නේ. ගුණාකාර සංඛ්‍යා රටාවක නම් එහෙම පොදු පදේ වන්න ලේසි මොකද කරන්නේ පළවෙනි පදේ මොකද්ද කියලා බැලුවා එන් ඉස්සරහින් දැම්මා පළවෙනි පදේ මොකද්ද කියලා බැලුවා එන් අකුර ඉස්සරහින් දැම්මා 1 2 අභ්‍යාසෙ සංඛ්‍යා රටා ටිකක් දීලා තියෙන මොන බලනවා මොන විදිහේ සංඛ්‍යා රටාද කියලා බලන්න ගුණාකාර සංඛ්‍යා රටා මේක පහේ ගුණාකාර එහෙනම් පළවෙනි පදේ පහ සාධාරණ පදේ ගන්න පළවෙනි පදෙන් පහ ලියනවා එල් ලියනවා පහයි එන් මේක 10 ගුණාකාර එනම් පළවෙනි පදේ 10 සාධාරණ පදේ ලියනවා 10යි n කියලා මේක 8 ගුණාකාර එනම් පළවෙනි පදේ 8 පළමු පදේ 8
साधारण पदे अटाएन केलियन हते गुणाकार संख्या रटाव पलवनी पदे हत गुणाकार संख्या रटाव अभी पलवनी पदे आश्रियंत महदागण विनय वगे मेहमदानी नह इना हतायेन दुलह गुणाकार के पलवनी पदे दुलहा दुलहायेन एके गुणाकार एक दिख तुन हतर पलवनी पदे एक नकायेन मेन्न गुणाकार संख्या रटावल साधारण पदे सह पलवनी पदे अभी हेवा एक दिख अभ्यास पलवनी प्रश्ने देवनी प्रश्ने एक दिख अभ्यास तुना तिस्तुना तत्र पहे गुणाकार आरोहण पिलिवटलियान तुना तिस्तुना कतर की थुने इन्नितने तिस्तुने इन्नितने ए अतर संख्या वितराई हबेई पहे गुणाकार वेन्ना तोनी नन तुंट वैडी पलवेनी पहे गुणाकार पहा दाय पहलव विस्स विसी पहा तिह मेच्चराई थित दान्ने हेतु मीट वडान्ने थुनात तिस्तुना ततर की वोत मेच्चराई तीयन्नी मेवाट अपी मनवा केलाद कियान्नी परिमेय संख्या रटा कियनवा हेतु संख्या रटावक तीयन मेके इलाक्कं गान हंदुना गान्न पुलुवा एहेम नती एवट तिद्दान एवट तमा अपरिमेय संख्या रटा कियला कियान्नी एक दिख अभ्यास तुमेन प्रश्ने मेतन 11 गुणाकार तीयन 11 22 34 साधारण पदे कुमक्द गुणाकार संख्या रटावे साधारण पदे गान्न पलवेनी पदे गान्न पलवेनी पदे 11 කියනවා එතකොට සාධාරණ පදේ 11 ආනෝ 9 වෙනි පදේ කීයද කියලා. එතකොට අපි සාධාරණ පදේ ලියා ගන්නවා 11 කියලා. එතකොට 11 ගුණ කිරීමෙන් n මෙතන තියෙන ගුණ කිරීමක්. 9 වෙනි පදේ නම් හොයන්න ඕනේ n වෙනුවට දාන්නේ 9. එතකොට 11 ගුණ කිරීම 9 කියන්නේ 99යි. මේ විදිහ තමයි පදේ හොයන්නේ අපිට කියොත් අටවෙනි පදේ හොයන්න කියලා මෙතෙන්ට n වෙනුවට 8 දාලා ගුණ කරනවා 88යි. 6 වෙනි පදේ හොයන්න කිව්වොත් මෙතෙන්ට 6 දානවා එතකොට 6 වරක් 11 66යි. ඒ විදිහට තමයි හොයන්නේ. ඊළඟට 121 වෙනි පදේ නෙමෙයි යාලා තියෙන්නේ 121 වෙන්නේ කී වෙනි පදේද කියලා. අන්න එතකොට හොයන්නේ මේ ක්‍රමේ නෙමෙයි. මෙතන අහලා තියෙන 9 වෙනි පදේ කුමක්ද කියලා. මෙතන අහන්නේ 100 වෙනි පදේ කුමක්ද කියලා නෙමෙයි 121 වෙන්නේ කී වෙනි පදේද කියලා. අපි කරන්නේ 121 ලියලා සමාන කිරීම දාලා මෙන්න මේ සාධාරණ පදේ ලියන ඕනෑම පදයකට මේක සමානයිනේ සාධාරණ පදේ කියන්නේ ඒකනේ පොදුයිනේ එහෙනම් 121 සමානයි 11n කියලා දානවා 121 සමානයි 11 ගුණ කිරීම n කීවෙනි පදේද කියන්න දන්නේ ඒක තමයි හොයන්න යන්නේ මේ විදිහට එන් දැන් තියෙන්නේ 11න් ගුණ වෙලා ගුණකිරීමක් විදිහට ගුණකිරීම නැති කරන්නෙම සංඛ්‍යාවෙම දෙපැත්තම බෙදන්න ඕනි. එහෙනම් දෙපැත්තම 11න් බෙදන්න ඕනි. මෙතන 11ට 11 වේ 1යි 11ට 11 වේ 1යි මෙතන එන් ඉතිරි වෙනවා. 121 11න් බෙදුවාම 11යි. එහෙනම් එන් සමානයි 11 කියලා එනවා. ඒ කියන්නේ 11 වෙනි පදය මේ සංඛ්‍යා රටාවේ 11 ගුණාකාර සංඛ්‍යා රටාවේ 11 වෙනි පදේ තමයි 121 වෙන්නේ. හතරවෙනි ප්‍රශ්නේ. මේකේ තියෙන 9 ගුණාකාර. ගුණාකාර සංඛ්‍යා රටාවක්. 9 18 27 36. එහෙනම් සාධාරණ පදේ ලියන්නේ පළවෙනි පදෙන්. පළවෙනි පදේ 9 නම් 9 කියලා දාගෙන ඉස්සරහට එන් දාගන්න. එතකොට අන්න සාධාරණ පදෙන් 9යි එන්නේ. 11 වෙනි පදේ කුමක්ද කියලා අහනවා. සාධාරණ පදේ 9යි එන් කියලා දාගත්තා. නයිකොලොස් වෙනි පදේ හොයන්න 9 ගුණ කිරීම n කියලා දාගන්නවා මෙතන තියෙන ගුණ කිරීමක්. 11 වෙනි පදේ නම් හොයන්න තියෙන්නේ n වෙනුවට දාන්න 11. එතකොට 9 අරක් 11 99යි. අපිට කියව 6 වෙනි පදේ හොයන්න කියලා n වෙනුවට දාන්නේ 6. හරි. 5 වෙනි පදේ හොයන්න කිව්ව n වෙනුවට දාන්නේ 5. අන්න එහෙම දාලා ගුණ කරන් තියෙන අපිට කවන්න කියලා තියෙන 11 වෙනි පදේනේ. නැයි 11 දැම්මයි 11 වරක් 9 99යි 270 කීවෙනි පදේද කියලා අහනවන්න කීවෙනි පදේද 11 වෙනි පදේ හොයන්න කිව්වොත් මේ විදිහට හොයන්නේ දැන් අහලා තියෙන 270 වෙනි පදේ නෙමෙයි 270 වෙන්නේ කීවෙනි පදේද කියලා ඒතර සාධාරණ පදේ 9යි n හැම පදයකටම සමානයිනේ නං 270ට සමානයි 9යි n
නම් 270 සමානයි 9 ගුණ කිරීම n. n හොයන්න නම් කීවෙනි පදේ කියලා වන්න නම් n හොයන්න ඕනි. n හොයන්න නම් දෙපැත්තම 9න් බෙදන්න ඕනි. 9න් ගුණ වෙලා තියෙන හින්දා 9 නැති කරන්න දෙපැත්තම 9න් බෙදනවා. 9න් ගුණ වෙලානේ තියෙන එක නැති කරන්න දෙපැත්තම 9න් බෙදනවා. 9ට 9 1යි 9ට 9 1යි මේ පැත්තේ n ඉතිරි වෙනවා. මේ පැත්තේ 279 9න් බෙදන්න 30යි. එහෙනම් n සමානයි 30යි. එහෙනම් 270 වෙන්නේ 30 වෙනි පදය. මෙන්න උත්තරේ එන විදිය. 270 වෙන්නේ 30 වෙනි පදය. 5 වෙනි ප්‍රශ්නය. සාධාරණ පදයේ CIN වූ සංඛ්‍යා රටාවක 12 වෙනි පදේ කුමක්ද කියලා අහනවා. උතර CIN තමා සාධාරණ පදේ. උතර වෙන්නේ 100 ගුණ කිරීම n. 12 වෙනි පදේ නම් අහන්නේ n වෙනුවට අපි දාන්නේ 12. 100 ගුණ කිරීම 12. 100 12න් ගුණ කරාම ඉන්නේ 1200යි කියලා. එහෙනම් 12 වෙනි පදේ 1200යි. 500 කී වෙනි පදේ දහලා තියෙනවා. 500 වෙනි පදේ නෙමෙයි කී වෙනි පදේද කියලා. කී වෙනි පදේද කියලා අහලා තිබ්බොත් අපි හොයන්න මොකද කරන්නේ? මෙන්න මේ සාධාරණ පදයට සමාන කරනවා. 500 සමානයි CIN. තුර 500 සමානයි 100 ගුණ කිරීම N. හරි, මෙතන තියෙන ගුණ කිරීමන්නේ. දැන් ගුණ කිරීම 100 නැති කරන්න දෙපැත්තටම බෙදීම 100 දානවා. සියයට 101යි සියයට 101යි මේ පැත්තේ n ඉතිරි වෙනවා. 500 100 බෙදවහම 5යි. දොර n සමානයි 5යි. එහෙනම් CIN සාධාරණ පදයේ වෙන සංඛ්‍යා රටාවේ 500 වෙන්නේ 5 වෙනි පදය. හයිර් පස්සේ 100 වැඩි 3 ගුණාකාර කුඩාම ගුණාකාරකයේ 100ට අඩු නම් 99 වෙන 11 සරණ 9 33 අරත් 3 නේද? 3 අරත් 33 99යි. 3 ගුණා කරන 3 අරත් 33. එහෙනම් 34 වෙනි පදේ 99ට 3ක් එකතු වෙන්න ඕනේ නේද? 102. 100ට වැඩි 3හි කුඩාම ගුණාකාරය තමයි 102 කියන්නේ. එහෙනම් එම සංඛ්‍යාව, ඒ කියන්නේ 102 කියන්නේ 3 ගුණාකාර රටාවේ කී වෙනි පදේද? 3 ගුණාකාර කියන්නේ 3 6 9 12 මෙහෙම යන එකේ කීවෙනි පදේද කියලා. එහෙනම් මේක සාධාරණ පදේ කීයද ගුණාකාරකේ? පළවෙනි පදේ 3. එහෙනම් සාධාරණ පදේ 3in කියලා දාගන්න. පළවෙනි පදේ 3. එහෙනම් සාධාරණ පදේ 3in. නැ 102 කියන්නේ කීවෙනි පදේද කියලා හොයන්න ඕනේ. එහෙනම් 102 සමාන කරනවා 3in වලට සාධාරණ පදේට 3 ගුණාකාර සංඛ්‍යා රටාවේ. 102 සමානයි 3 ගුණ කිරීමෙන්. මෙතන ගුණ කිරීම 3 තියෙන එක නැති කරන්න දෙපැත්තම බෙදීම 3 දානවා. 3ට 3 1යි 3ට 3 1යි මේ පැත්තේ n ඉතිරි වෙනවා. 102 3ෙන් බෙදන්න ඕනි. 34යි n එතකොට. n කියන්නේ 34යි. n සමාන 34යි. එහෙනම් 102 කියන්නේ 3ේ ගුණාකාර සංඛ්‍යා රටාවේ 34 වෙනි පදය. හත්වෙනි ප්‍රශ්නය. එකට වඩා විශාල 200ට අඩු ඉරට්ටේ සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට පද පිහිටි සංඛ්‍යා රටාවේ n වෙනි පදේ කුමක්ද? ඉරට්ටේ කිව්වොත් 2 4 6 8නේ. එහෙනම් 2ේ ගුණාකාර. ගුණාකාර සංඛ්‍යා රටාවක n වෙනි පදේ කොහොමද වන්නේ? පළවෙනි පදේ 2. ඒකට ඉස්සරහින් n දානවා. නම් සාධාරණ පදේ නැත්තම් පොදු පදේ වෙන්නේ 2in. n ની කුඩාමගේ එක නම් n කියන්නේ පදේනි. පළවෙනි පදේ 1. n ની වැඩි මාගේ කීයද? 200ට අඩු කීවොත් කීයද මේකේ අවසානික වෙන්න ඕනි? 200ට අඩු කීවොත් 198 තමයි අවසාන පදේ වෙන්න ඕනි. ඊට වඩා පදෙන්න විදියක් නැහැ. මොකද 200ට වඩා අඩුනේ, එතකොට 200 එන්නේ නැහැ. 200ට වඩා අඩු කුඩාම විශාලම ඉරට්ටේ සංඛ්‍යාව 198.
එනා එන්නේ වැඩිමාගේ වෙන්නේ 198 කියන්නේ කීවෙනි පදේද කියලා හොයන්න ඕනි. 198 කීවෙනි පදයේද? සොර 198ට 2n සමාන කරනවා. 198 සමානයි 2 ගුණ කිරීමෙන් දෙපැත්තම දෙකෙන් බෙදනවා. දෙකට දෙකේ එකයි දෙකට දෙකේ එකයි. සොර n සමානයි 99යි. එහෙනම් 99 වෙනි පදේ තමයි 198 වෙන්නේ. එහෙනම් එන්හි වැඩි මාගේ වෙන්නේ 99. කියන්නේ විශාලම පදේ වෙන්නේ 99 වෙනි පදේ. ඒක තමයි 198 වෙන්නේ. අටවෙනි ප්‍රශ්නේ මිලියන 2ක් ජනගහණය ඉන්නවලු. අවුරුදු 25කට මිලියන 2 බැගින් වැඩි වෙනවලු 200කට පස්සේ ජනගහණය. එහෙනම් අවුරුදු 200කට 25 ඒවා කීයක් තියෙනවද? 4ක් තියෙනවා. හතරක් නෙමෙයි 8ක් තියෙනවනේ. 8ක් තියෙනවා. එහෙනම් 2 මුලින්ම 2ක් තියෙන්නේ. ඒ කියන්නේ පළවෙනි පදේ 2. ඊට පස්සේ 2 ගානේ වැඩි වෙන්නේ. ඒ කියන්නේ 4, 6, 8 මේ විදිහට යන්නේ. එහෙනම් මේකේ දෙකේ ගුණාකාර සංඛ්‍යා රටාවක්. එහෙනම් මේ සංඛ්‍යා රටාවේ සාධාරණ පදය අපි දන්නවා ගුණාකාර නම් තියෙන පළවෙනි පදයෙන් හොයන්න. පළවෙනි පදේ දෙක නම් සාධාරණ පදේ වෙන්නේ 2යි එන්නේ. එහෙනම් පද 8ක් යනවනේ. අවුරුදු 200කට පස්සේ හොයන්න වෙන්නේ ජනගහනේ 8 වෙනි පදයෙන්. එහෙනම් 8 වෙනි පදේ කීයද කියලා හොයන්න ඕනේ. දෙකයි එන්. එතකොට දෙක ගුණ කිරීම එන්. එන් වෙනුවට දාන්නේ 8. දෙවරක් 8 16යි. එහෙනම් වසර 200කට පස්සේ ජනගහණය වෙන්න ඕනි මිලියන 16ක්. ඔත්තේ සංඛ්‍යා රටාවක සාධාරණ පදේ අපි යනවා. ඔත්තේ සංඛ්‍යා රටාවක ඔත්තේ කියන්නේ 1 3 5 7 9 11 නේ. ඒකෙත් මේක පළවෙනි පදය. මේක දෙවෙනි පදය. මේක තුන්වෙනි පදය. මෙහෙම තමයි පද යන්නේ. ඊට පස්සේ සාධාරණ පදේ ඉන්නේ 2යි n ඍණ 1. මේක මතක තියාගන්න ඕනේ. සාධාරණ පදේ වෙන්නේ 2n ඍණ 1. මේක හැම පදයකටම පොදු වෙන්න එපා. අපි පළවෙනි පදයට දාලා බලමු. එතකොට මෙතෙන්ට 1 දාන්න ඕනේ n වෙනුවට. 2 ගුණ කිරීම 1 අඩු කිරීම 1 මේ විදිහට දාමු වරහණක් දාලා. ඊට පස්සේ දෙවරක් 1 2යි 2කින් එකක් අඩු කරාම 1යි. එහෙනම් පළවෙනි පදේ 1. ඒක එනවා. එහෙනම් හරි. දෙවැනි පදයේ දෙකයි එන් ඍණ 1. ඒතර දෙක ගුණ කිරීම දෙවැනි පදයේ එන් වෙනකොට දෙක දාන්නේ අඩු කිරීම 1. ඒතර දෙවරක් දෙක 4යි 4න් එකක් අඩු කරාම 3යි. එහෙනම් දෙවැනි පදයට එන්නේ තුන්වෙනි එක. ඒතකොට හැම පදෙම ගන්න පුළුවන් නේ. එහෙනම් සාධාරණ පදේ මේක තමයි එන්න ඕනි. නම් මතක තියාගන්න මේ කටපාඩම් මේ මතක තියාගන්න ඕනේ. ඔත්තේ සංඛ්‍යා රටාවක සාධාරණ පදයේ 2යි n ඍණ 1. 1 3 අභ්‍යාස පළවෙනි ප්‍රශ්නෙට යනවා. එකෙන් පටන් අරන් ඔත්තේ සංඛාරෝණ පිළිවෙට පිටි සංඛ්‍යා රටාවේ 12 වෙනි පදේ කියද කියලා අහනවා. සාධාරණ පදේ අපි දන්නවනේ 2යි n ඍණ 1 කියන්නේ. නම් මෙතෙන් දාගන්නවා 2යි n ඍණ 1 කියලා. මෙතන තියෙන්නේ ಗುಣ කිරීමක්. 2 ಗುಣ කිරීමෙන් අඩු කිරීම 1. n වෙනුවට දාන්නේ 12. 12 වෙනි පදේ කීයද කියලා අහන්නේ. එහෙනම් n වෙනුවට 12 දානවා. 2 ගුණ කිරීම 12 අඩු කිරීම 1. ඒක
तो मे दिख गुणकर अड़करण मेके मेक अड़कल दिख गुणक उत्तरे वेरदी देवरा विशियातराई विशियातर इंकर विशितुनाई इनंदोलोस्वेनि पदे विशितुन कियला पालोस्वेनि पदे कियद कियला हानवा इना साधारण पदे लिया गन्नवा देकाई एन्रिन एक देक गुणकिरीम एन्रिन एक पालोस्वेनि पदे वन्नोनि इनं देक गुणकिरीम पहलव अडुकिरीम एक पहलवे एक अड़कर कालीन मेद गुणकल इंडोन अत उत्तरी वरदन देवरा पहलव तिहाई तिहन ने का अड़कर विसी नवे ना पहलोस्वी पदे विसी नवे दुलोस्वी पदे हेवा विसी तुन कियला मेविदे तमा कीवेनि पदे दुलोस्वी पदे पहलोस्वी पदे पदे होयान पदे अद्दुन तेके आगे होयान असू नव वेनि पदे ने मे असू नवे वेनि कीवेनि पदे कियलियान की वेनि पदेद कियला दैक्क बम गमन अपि करन्ने मोकक्द मेन्न मे साधारण पदेट समान करनवा ना असू नवे समानाई साधारण पदे तमा उत्ते संख्या रटावे देकाई एन ऋण एक एना असू नवेट समान करनवा दैन देकाई एन इतिर करगन्न देपै मेतन तियेन्ने ऋण एक नैति करन्न एक प्रतिवृद्ध दे धन एकक देपत्तटम दानवा देपस्सटम धन एकक दानवा तर मेतन ऋणकाय धनकाय ऋणय धन समान प्रमाण तीदी बिंदु वेन मे पत्ते त्रिवेन देकाई एन मे पत्ते असून वेट का अणुआ अणु समानाय देख गुणकिरीम एन मेतन गुणकिरीम तीन दें गुणकिरीम देख नतिकर बेदीम देख दे पत्रम दानवा देखट देखे वैक देखट देखे वैक कपहकि एन अणु देखें बेदा मतलिस पहाय एना एन समानाय हतलिस पहा एना हतलिस पस्वेनि पदे तमा उत्तरे एन्नी हतलिस पस्वेनि पदे तमा असू नवे कियला कियान्नी इलाट अहनो सीयट अडु विशाल मोत्ते संख्याव कियद अणु नवेनी सीयट अडु देखें बेदेन्नी नैति एक एम संख्या रटावे कीवेनि पदेद मे ओत्ते संख्या रटावे कीवेनि पदेद कियला अहन्नी कीवेनि पदेद कीवोत् अपि करन्न अणु नवे मेन्न मे साधारण पदेट समान करन एक देकाई एन ऋण एक एक होंदर मतक तियागन्न कीवेनि पदेद कियला हेवोत् साधारण पदेट समान करनवा पस्वेनि पदे हयवेनि पदे ए वगे एकक् कियेद कियला हेवोत् एन वेनुवट तमा ए आगे दान्न नम कीवेनि पदेद कीवोत् मे विदिहट लियागन्नवा दैन देपस्सिम मे ऋण एक नति करन्न देपत्तरम धन एकक् दान्न ओन ऋण एक प्रतिवृद्ध दे धन एकने देपत्तरम दानवा धन एकक् ऋणेकाई धनेकाय बिंदु वेनवा मेतन बिंदु वेनवा इतर इतिरी वेन्ने देकाई एन अणु नवेट एकक् एकतु करहम सीयाई सीय समानाय देक गुण किरीम एन देकेन गुण वेलानी तियेन्ने एन एक नति करन्न देपत्तम देकेन बेदनवा देकट देके वेक देकट देके वेकाई एन सीय देकेन बेदुनहम 50ई एना एन समानाय 50ई एना 50 वेनि पदे तमा अणु नवे वेन्नी सीयट अडु विशालम उत्ते संख्याव वेन्नी मेन्न होयपे हटी एवा देवनी प्रश्ने देखें पटांगान इराट्टे संख्या रटावे 34 वेनी पदे आई उत्ते संख्या रटावे केन पटांगान 34 वेनी पदे आई होयला एकतु करहम एक एकतु तमा अहन्नी एना मे तमा देखें पटांगान इराट्टे संख्या रटावे मेके साधारण पदे मुलिम होया गन्नोने गुणाकार मेक देख हतर हाई आठ साधारण पदे नन देकाई एन पलवीन पदे देख देकाई एन तम साधारण पदे तिस्सतर पदे होयानी साधारण पदे होयनवा देख गुण किरीम एन वेनवट तिस्सतर दानवा तुरा कि हट आट नन तिस्सतर पदे एन हट आट ओत्ते संख्या रटावे साधारण पदे अभी दान एक मतकिन त्यागंडो देकाई एन अड़ुकिरी मेक किला तिस्सतर पदे होयान मुखद करानी एन वेनुअट तिस्सतर दानवा तिस्सतर कीवेनि पदेद कियला निमे यहाँ तिस्सतर वेनि पदे हेम आवुहाम एन वेनुअट तमा तिस्सतर दान्नी दैन मे देक गुण करला तमा अडु करन्न ओने नैत्तम उत्तरे वेरदी एतकोट मेतन एन्नी देक तिस्सतरेन गुण कराम 68ई अडु करनवा एकक तुर 67ई
එහෙනම් ඉරට්ටේ සංඛ්‍යා රටාවේ 34 වෙනි පදේ තමයි 68 කියන්නේ. ඔත්තේ සංඛ්‍යා රටාවේ 34 වෙනි පදේ තමයි 67 කියන්නේ. දැන් මේ දෙකේ එකතුව තමයි අහන්නේ. කියන්නේ 68ට 67 එකතු කරන්න ඕනේ. එතකොට එකතු වෙනවා 135යි කියලා. එතකොට උත්තරේ 135. සමචතුරස්‍ර සංඛ්‍යා කියන්නේ එකම සංඛ්‍යාව ඒ සංඛ්‍යාවෙම ගුණ කරලා ලැබෙන ඒවා. එක්වරක් එක එකයි. මේක තමයි පළවෙනි පදය. දෙවරක් දෙක 4යි දෙවෙනි පදය. තුනරක් තුන 9යි 9 වෙනි තුන්වෙනි පදය. එහෙනම් තුන්වෙනි පදේ හොයන්න කරන්නේ 3 3න් ගුණ කරන එකනේ. ඒ කියන්නේ තුන්වෙනි පදේ හොයන්න කිව්වොත් තුන්වෙනි පදේ තුන්වෙනි පදෙම ගුණ කරනවා. 3 3න්ම ගුණ කරනවා. එතකොට එන්නේ n වර්ගයේ කියලා. n වර්ගයේ කියන්නේ n ගුණ කිරීම n කියන එක. 6 වෙනි පදේ හොයන්න කිව්වොත් මොකද කරන්නේ? 6 6න් ගුණ කරනවා. n වර්ගය කියන්නේ ඒක. එතකොට 36යි 6 වෙනි පදේ 36යි. 7 වෙනි පදේ හොයන්න කිව්වොත් 7 7න් ගුණ කරනවා. එතකොට 49යි. එහෙනම් මේකේ සාධාරණ පදේ වෙන්නේ n වර්ගය. සමචතුරස්‍ර සංඛ්‍යාවල සාධාරණ පදේ වෙන්නේ n වර්ගය. ත්‍රිකෝණ සංඛ්‍යා ත්‍රිකෝණයක් අඳින්න පුළුවන්. එක කියන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා. කොත්තේ සංඛ්‍යා දෙවෙනි එක හොයන්න කරන්නේ 1යි 2යි එකතු කරන එක. එතකොට 3. තුන්වෙනි එක හොයන්න කරන්නේ 1යි 2යි 3යි එකතු කරන එකට. ඒක 6. එතකොට පළවෙනි පදේ හොයන්න 네 දෙවෙනි පදේනේ. මේකට සූත්‍රයක් තියෙනවා. ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ හොයන්න සාධාරණ පදේ. මෙන්න සූත්‍රය මතක තියාගන්න. n වරක් n දන එක බෙදීම 2 මේ තුනම මතක තියාගන්න. ඔත්තේ සංඛ්‍යා රටාවේ නම් 2යි n අඩු කිරීම 1 කටපාඩම් කරලා මතක තියාගන්න. සමචතුරස්‍ර සංඛ්‍යා රටාවේ නම් n වර්ගය. ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ නම් n වරක් n දන එක මෙතන ගුණ කිරීම තියෙන. n ගුණ කිරීම n දන එක බෙදීම 2. 1-4 අභ්‍යාස පළවෙනි ප්‍රශ්නේ එකෙන් පටන්ගෙන ආරෝහණ පිළිවෙලට පද ඇති සමචතුරස්‍ර සංඛ්‍යා රටාවේ 10 වෙනි පදයේද කීයද කියලා අහනවා. අපි දන්නවා සමචතුරස්‍ර සංඛ්‍යා රටාවේ සාධාරණ පදේ n වර්ගයේ මුලින්ම සාධාරණ පදේ ලියා ගන්නවා. n වර්ගය කියන්නේ ඇත්තටම n දෙවතාවක් ගුණ වෙනවා කියන එක. n n වලින්ම ගුණ වෙනවා කියන එක. ඒතර 10 වෙනි පදේ හොයන්න ඕනේ. එහෙනම් n වෙනුවට 10 දානවා. 10 ගුණ කිරීම 10. 10 වරක් 10 100යි. එහෙනම් සමචතුරස්‍ර සංඛ්‍යා රටාවේ 10 වෙනි පදය 100 තමයි උත්තරේ එන්නේ. එක හතර අභ්‍යාස දෙවෙනි ප්‍රශ්නේ එකෙන් පටන්ගෙන ආරෝහණ පිළිවෙලට පද ඇති ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ 10 වෙනි පදය අහන්නේ. ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ සාධාරණ පදේ n වරක් n දන එක බෙදීම 2 කියන්නේ. නෑ ඒක ලියා ගන්න මුලින්ම සාධාරණ පදේ n වරක් n දන එක බෙදීම 2. n වරක් n දන එක බෙදීම 2. 10 වෙනි පදේ අපෙන් අහන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ. එහෙනම් n වෙනුවට 10 දානවා. 10 ගුණ කිරීම මෙතෙන්ටත් 10 මෙතෙන්ටත් 10 දාන්නේ. 10 දන එක බෙදීම 2. එතකොට 10 ගුණ කිරීම 10 එක එකතු කරාම 11යි. 11 බෙදීම 2 එන්නේ. 10 11 ගුණ කරාම 110යි. 110 දෙකෙන් බෙදන්න 55යි. එහෙනම් ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ 10 වෙනි පදයේ එන්නේ 55යි කියලා. එක හතර අභ්‍යාසයේ තුන්වෙනි ප්‍රශ්නය මෙව දිනකෙන් පටන් අරන් ආරෝහණ පිළිවෙලට පද ඇති සමචතුරස්‍ර සංඛ්‍යා රටාවේ එකට වඩා විශාල 50ට වඩා අඩු යම් පදයක් එකෙන් පටන් ගන්න ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේද පදයක් වේ. අපි මේ විදිහට ලියාගෙන යන සමචතුරස්‍ර සංඛ්‍යාවේ පද ටික ඕනනම් n වර්ගයේ කියලා මේ පොදු සූත්‍රය දාලා සාධාරණ පදේ දාලා ඒකේට ආදේශ කළාත් ගන්න පුළුවන්. මෙන්න පළවෙනි පදේ දෙවෙනි පදේ තුන්වෙනි පදේ මෙහෙම ලීවා. ත්‍රිකෝණ සංඛ්‍යා රටාවෙත් එහෙම ලියාගෙන ගියා. දෙකේම සමාන වෙන පදේ එන්නේ 36. එහෙනම් 36 තමයි සමාන වෙන්නේ දෙකේම. ඒකෝ ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ නම් ඒක 8 වෙනි පදේ. සමචතුරස්‍ර සංඛ්‍යා රටාවේ නම් ඒක 6 වෙනි පදේ. හොඳයි මේ විදිහට සමචතුරස්‍ර සංඛ්‍යා රටාව ලියාගෙන යන ඕනනම් මේ පොදු
पदे दालियान गिहा त्रिकोण संख्या रटाव मेदेगन देखे सामान तीसाए समित संख्या रटावन आवेणि पदे त्रिकोण संख्या रटावन अट्टी पदे पीलियान हतरवि प्रश्न एक हतर अभ्यास एक पटांग आरोन पीरवल पद अति त्रिकोण संख्या रटावे दा हतरवि पहाल पद देखे कतुकराम समचतुरस संख्या मुलिम එනම් ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ සාධාරණ පදේ තමා n වරක් ඉඳන එක බෙදීම 2 කියන්නේ 14 වෙනි පදේ හොයන්න තියෙනවා අපි සාධාරණ පදේ හොයනවා n වරක් ඉඳන එක බෙදීම 2 තමා සාධාරණ පදේ තුර n කියන්නේ 14 වෙනි පදේ හොයන්න නම් n වෙනුවට 14 දාන්නේ මෙතෙන්ටත් 14 දානවා මෙතෙන්ටත් 14 දානවා තුර 14 ගුණ කිරීම दाहतराय एक एक ग्राम पालव बेदीम देख अपट दैम पुलवा मितन गुणकिरीम बेदीम तीन देखट देखे वेकाय दाहतर देखे व हताय खेल दान यदर हत गुणकोने पालवे यदरवा दाहतर वे वेणि पदे की यद खेल हत पालवे गुणकरण यदरवा एक पहाय खेल उत्तरे दाहतर वेणि पदे ඉලන්ට 15 ශ්‍රේණි පදේ හොයන්න ඕනි. එහෙනම් n වෙනුවට 15 දානවා 15 ශ්‍රේණි පදේ වන්න 15 ගුණ කිරීම මෙතෙන්ට 15 ධන 1 බෙදීම 2. 15 ගුණ කිරීම 15 1 එකතු කරාම 16යි බෙදීම 2. 2ට 2 1යි 16ට 2 8යි. ඒතර 15 ගුණ කරන්න ඕනේ 8න්. උත්තරේ 120යි කියලා උත්තරේ එනවා. पालसरा कटे एक दाहतर पद एक पालस्वी पद एक विस्स एक गण मे देखे एक करो एक पहाट एक विस्स एक करना दसिय विसी पहाई के उत्तरे नवा दाहतर पद एक पहा पालस्वी पद एक विस्स देखे एक दसिय विसी पहाई दसिय विसी पहा ज्ञान समचतुर संख्या वक्त ओ पालोस्वरक पालव देशीय विसी पहाई एम निशा देशीय विसी पहा समचतुरस्र संख्या वकी मेघ समचतुरस्र संख्या रटावे पालोस्वी पदे समचतुरस्र संख्या रटावे पालोस्वी पदयवे एक हतर अभ्यास पास पास मेहम त्रिकोण तीन मेके त्रिकोण गान गणा कर ली अंडकीन मे विद पलवनी के एकाई मेके ना तुनाई ने लोक त्रिकोणी मेतन एकाई मेतन एकाई मे त्रिकोण इतक तुनाई मेक गात कुड़ा त्रिकोण गणा कर मेकाई देकाय तुनाई लोक त्रिकोणी हतराय මේ ත්‍රිකෝණයේ 5යි මේ ත්‍රිකෝණයේ 6යි මේ විදිහට බලාම ත්‍රිකෝණ සංඛ්‍යා රටාවක් තමයි නිර්මාණය වෙන්නේ මේකේ 8 වෙනියට අඳින රූපේ තියෙන ත්‍රිකෝණ ගාන හොයන්න ඕනේ නම් ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ 8 වෙනි පදේ හෙවනම් හරි අපි දන්නවා සාධාරණ පදේ n වරක් n ධන 1 බෙදීම 2 අපිට හොයන්න ඕන 8 වෙනි පදේ එහෙනම් n වෙනුවට 8 දානවා මෙතෙන්ටත් 8 ගුණකීම මෙතෙන්ටත් 8 දැන් 8 ගුණ කිරීම 8යි 1 එකතු කරාම 9යි බෙදීම 2 2ට 2 1යි 8ට 2 4යි 4 වරක් 9 කියද 36යි එහෙනම් 8 වෙනි පදේ එන්නේ 36 කියලා එහෙනම් 8 වෙනියට අඳින රූපේ ත්‍රිකෝණ 36ක් තියෙන්න ඕනි ත්‍රිකෝණ සංඛ්‍යාව 36යි हाई पास अलुतेंगण आप कटे कट पलवीन दास रुपया दान देवन दास रुपया देख रुपया देखा दान तुंगे दिन रुपया तुना दान मे इधर वैडी करगने आना संख्या रटावे मे भी देटनी मेक एक गुणाकार इन्हना साधारण पद पल गुणाकार ना साधारण पद पलवीन पद एकाई ना एकाई इन तमा साधारण पद तुर एक गुण किरीम एन दहावेणी दवसे दान गान हो कि
එනා එක ගුණ කිරීමෙන් වෙන වට 10 දානවා. එතකොට එක් වරක් 10 10යි. එහෙනම් 10 වන දිනදී 10 වන දින රුපියල් 10ක් තමා කැටයට දාන්නේ. 10 වෙනි දිනේ අවසානයේදී කැටේ ඉතිරි වෙන මුදල හොයන්න කියලා කියන්නේ. එකතු වෙලා තියෙන මුදල. අපි දන්නවා ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ පළවෙනි පදේ හොය පළවෙනි පදේ 1 දෙවෙනි පදේ හොයන්න 1ට 2ක් එකතු කරන්න ඕනි. තුන්වෙනි පදේ හොයන්න 1යි 2යි 3යි එකතු කරන්න ඕනි. මේ විදිහට ගත්තොත් මේකේ දවස් 10කදී එකතු වෙන ඒවා එකතු කරන්න ඕනි. එහෙනම් ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ 10වෙනි පදයට සමාන වෙන්න ඕනි. මේකෙදි එකතු වෙන අගය. හරි. දින 10 තුලදී එකතු වෙන අගය. එකතු වන අගය ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ දහවෙනි පදයට සමාන වේ. එහෙනම් 10වෙනි පදේ කීයද කියලා හෙව්වොත් දින 10 දෙක තු වෙන ප්‍රමාණය හොයන්න පුළුවන්. එහෙනම් 10වෙනි පදේ හොයන්න පොදු පදේ දාමු. n වරක් n ධන 1 බෙදීම 2. එහෙනම් 10වෙනි පදය n වෙනුවට 10 දානවා 10 ගුණ කිරීම. මෙතනටත් n වෙනුවට 10 දානවා ධන 1 බෙදීම 2. ඒතරට 10 ගුණ කිරීම 11 බෙදීම 2 55යි. එහෙනම් රුපියල් 55යි කියලා එන්නේ දින 10 තුලදී කැටය තුල එකතු වූ ප්‍රමාණය. හොඳයි, පළවෙනි ප්‍රශ්න මිස අභ්‍යාසෙ එකෙන් පටන් ගන්න ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ මේ විදිහට තමයි ආරෝහණ පිරවල ලියවහම එන්නේ. මේ විදිහට එකතු කරාම එනවලු විශේෂිත සංඛ්‍යා වර්ගයක්. පළවෙනි පදේ දෙවෙනි පදේ එකතු කරනවලු. 1යි 3යි එකතු කරාම 4යි. ඊළඟ මුල් පදේ ඉඳන් පද 3ක් එකතු කරනවලු. 1යි 3යි 6යි. 1යි 3යි 4යි 6යි 10යි. හරි, මිශ්‍ර අභ්‍යාස පළවෙනි ගන්න හද හද හිටියේ මෙතන තියෙන ත්‍රිකෝණ සංඛ්‍යා නෙමෙයි. එකෙන් පටන් අරන් ඔත්තේ සංඛ්‍යා කියලා. එහෙනම් 1 3 1 3 5 7 9 11 මෙහෙම යන්නේ. ඒතර පළවෙනි පද දෙක එකතු කරාම 4යි. පළවෙනි පද 3 එකතු කරොත් 1 ධන 3 ධන 5. එතකොට එන්නේ 9යි. පළවෙනි පද 4 එකතු කරොත් 1 ධන 3 ධන 5 ධන 7 16යි. මේවට කියනවා සමචතුරස්‍ර සංඛ්‍යා කියලා. 4 හැදෙන්නේ දෙවරක් 2. 9 හැදෙන්නේ 3 වරක් 3. 16 හැදෙන්නේ 4 වරක් 4. එහෙනම් මේවට කියන විශේෂිත නාමය තමයි සමචතුරස්‍ර සංඛ්‍යා. ප්‍රමිලක් එකට එන්නේ සමචතුරස්‍ර සංඛ්‍යා. ප්‍රමිලකන් දෙකේ අහලා තියෙනවා මේ විදිහට පද 15ක් එකතු කරාම එන අගේ කීයද කියලා. පද දෙකක් එකතු කරාම එන අගේ වන්න 2 2කින් ගුණ කළා. ගත්තේ 3ක් එකතු කරාම එන අගේ වන්න 3 3ෙන් ගුණ කරා. 4ක් එකතු කරාම එන අගේ වන්න 4 4ෙන් ගුණ කරා. එහෙනම් 15ක් එකතු කරාම එන අගේ වන්න 15 15ෙන් ගුණ කරනවා. එතකොට එන්නේ 225යි. ඒ කියන්නේ මේ අගේ සමචතුරස්‍ර සංඛ්‍යා රටාවේ 15 වෙනි පදයට සමානයි. දෙවෙනි ප්‍රශ්න විස්තර අභ්‍යාසෙ කිරිටින් වෙළඳසලක කිරිටින් අහුරලා තියෙන මේ විදිහට රාක් එක අවසාන යටම තට්ටුවේ 10යි, ඊළඟ එකේ 9යි, ඊළඟ එකේ 8යි, ඊළඟ එකේ 7යි. විතර එක එක අඩු වීගෙන යන විදිහට අහුරලා තියෙන්නේ. මුරු කිරිටින් ප්‍රමාණය හොයන්න කියන මේ විදිහට එකතු කරගෙන යන්න වෙන්නේ 1 ධන 2 ධන 3 ධන 4. විතර අපි කියවා 1යි 2යි එකතු කරාම හැදෙනවා වර්ග සංඛ්‍යාවක්. මේක ඔත්තේ සංඛ්‍යා රටාවක් නේ. වර්ග සංඛ්‍යාවක් හැදෙනවද? නෑ, 1යි 2යි එකතු කරාම 3 එන්නේ. ඊළඟට 1යි 2යි 3යි එකතු කරොත් 6.
එහෙනම් මේ සමච මේ ත්‍රිකෝණ සංඛ්‍යා තමයි මේ ලැබෙන්නේ එහෙනම් මේක ත්‍රිකෝණ සංඛ්‍යා රටාවක විදිහට යන්නේ තුන්වෙනි පදේ එන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා මේ පද 3ක් එකතු කරොත් එනාගේ එන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ තුන්වෙනි පදයට සමානයි එහෙනම් පද 10ක් එකතු කරොත් ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ 10 වෙනි පදයට සමාන වෙන්න ඕනි එහෙනම් ත්‍රිකෝණ සංඛ්‍යා රටාවේ n වරක් n දන එක බෙදීම 2 දහවැනි පදේ හොයන්න මේ සාධාරණ පදේ දහවැනි පදය හොයන්න n වෙනුවට 10 දානවා 10 ගුණ කිරීම 10 දන 1 බෙදීම 2 උතර 10 ගුණ කිරීම 10 1 එකතු කරාම 11යි බෙදනවා 2 2ට 2 1යි 10ට 2 5යි උතර එන්න 55යි එහෙනම් කිරිටින් ප්‍රමාණය 55යි मेरा आख्या उर्लती इलाक पलवी तट हतरे किरीटी पलवी सत्य इवर वेना इवर वेला विकनेंटिक की अद्कि हंड तीन मेटर नोनी एकाएक राम तुनाई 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 हाई दहाये दहाया विकीन तीन नत्ता त्रिकोण संख्या रटा हतरवे पद मे दिवन हरी इन वरक इन धन एक बेदीम देख हतर गुण किरीम हतर धन एक बेदीम देख देख देखे तुरा देख गुण किरीम पहा देख गुण किरीम पहा दहा तुतरे नो इला तू मेरे प्रश्न एक सीट तीय दाका पूर्ण संख्या वाले कतु मे इधर एक तू कर त्रिकोण संख्या रटा तिशनी पदे वन हरी एन वरक एन धन एक बेदीम देख साधारण पदे ना तीसवेणी पदे हो अन्वट तीह दांडोन तीह गुण किरीम तीह धन एक बेदीम देख देखट देखे वाई तीहट देखे पालवाई पालव गुण किरीम तीसक पालव तीसक गुणकरा उत्तरे उत्तरे हार सीहट पहाय केला शेयर वीडियो बलान चैनल के सब्सक्राइब करना।